පාරට යනවා ටුවරිස්ට්ලා බලනවා, වඩා ගන්නවා, වඩාගෙන ෆොටෝ ගන්නවා. ෆොටෝ ඉතින් මට ගාණක් දෙනවා. ඉතින් කීයක් හරි කමක් දෙනවා. ඉතින් වැඩි ගාණක් දෙන්නේ නෑ. ඒකෙන් තමයි ඉතින් අපි ජීවත් වෙන්නේ. ගෙදර වැඩ වෙර කළා, කූඩු සුද්ධ කළා, ගෙවල් මේ සුද්ධ බුද්ධ කළා, ඔක්කොම කළා. අපි 9ට 9:15ට පාට යනවා. මම ඉස්සෙල්ලා මාව ගිහින් අරනවා. ඊට පස්සේ ආපහු නෝනා ඇවිල්ලා ඉත්තව ටිකත් අරගෙන පාට යනවා. මම ඉන්නවා එනකල් එයා පාරේ. ඊට පස්සේ සත්තු ආයෙ ගෙදර ගෙනල්ලා දාලා මාව එක්ක යන්න එනවා පාරට ගෙදර එක්ක යන්න. ඉත්තෑවෝ හොයලා අපට දෙනවා. අපි ඉත්තෑවන්ට හොයලා දෙනවා. කණ්ඩ ගෙනත් දෙනවා අපි සත්තුන්ට. කොස් දෙනවා, වට්ටක්කා, බතල, මඤ්ඤොක්කා ඔක්කොම දෙන්න ඕනේ කණ්ඩ. ඊට පස්සේ උන් එක් දෙනවා. කන රැට කනවා. රබර් රැට අර මේ ඔක්කොම කනවා. 1000ක් විතර යනවා. පොළට ගිහින් එළවලු ගන්න එපාය. පොඩි කාලේ ඉඳන්ම වඩාගෙන අතේ වඩාගෙන පැටව් දාපු කාලේ ඉඳන්ම වඩාගෙන හිටියා. වඩාගෙන හිට පස්සේ ඔය මතක ගන්න නාවන්නේ පටන් ගත්තා. ඉතින් අර ටික නාවන දැන් මෙතනින් නාවන දානවා. හීන වුණේ එහෙමයි. ඒ කට්ටිය විදින්නේ නෑ. පුරුදු වෙලා. හයියෙන් දුවනවා ඔය වැස්සට.